ලංකාවේ ඉන්නවා මරු සිංහල බෞද්ධ පවුලක් ඈ. ඔන්න ලොකුම එක්කෙනා ඩොන් ඇල්වින්. ඊට පස්සේ එයාගේ වයිෆ් ඩොන් දන්දිනා. ඒ දෙන්නට ඉන්නවා ළමයෙක්. ඒ ළමයාගේ නම පර්සි මහේන්ද්‍ර. පර්සි මහේන්ද්‍ර බඳිනවා මේරි ලූඩ්ස්ව. මේරි ලූඩ්ස්ගේ පුංචි අම්මා ඩේසි ෆොරස්ට්. හරිද? ඊට පස්සේ පර්සි මහේන්ද්‍රගේ පුතා බඳින ලේලි ටට්යානා ලී. ටට්යානා ලී. ඊට පස්සේ මේ කට්ටිය ඉස්කෝලේ යන්නේ කොහෙටද? සාන්ත තෝමස්. සාන්ත තෝමස් එක කියන්නේ මොකද්ද? එංගලන්ත සභාවෙන් පාලනය කරන ඉස්කෝලයක් නේද? එංගලන්ත සභාව, ඇන්ග්ලිකන් සභාව කියලා අපි කියනවා. ඇන්ග්ලිකන් නිකාය කියලා කියන්නේ. අන්න ඒකේ. ඊට පස්සේ මේ කට්ටියගේ ඥාති සහෝදරියක් ඉන්නවා. ඒ ඥාති සහෝදරිය බඳින්නේ තිරුකුමාර නඩේසන්. හරිද? මේ කට්ටියගේ කඳවුරේ වීරයෝ කවුද? සුරේෂ් සලේ, පිල්ලයන්, කරුණා අම්මාන්. මුන් ටික ඔක්කොම එකතු වෙලා අපිට එන්න කියනවා බං සිංහල බුද්ධ ආගමයි, සිංහල ජාතියයි බුද්ධ ආගමයි බේරගන්න. දැන් අපි බුද්ධ ආගමයි සිංහල ජාතියයි බේරගන්න ඕනේ මුන්ගෙන් නෙමෙයිද කියහන්කෝ. කෝ බං මෙතන සිංහල බෞද්ධ නම්?